മുഹമ്മദ് ഇവിടെ താലഹി, അത് വിശേഷ ദിവസം. ഈ തമായി അപ്പേ ശ്രീലങ്കാവെ വർത്തമാന ജനാധിപതി മെലോറാഗ്നത്തേക്കിന് മിനിഹ ജനാധിപതി സമാവധിയിൽ എല്ലിട്ടതാ പുറക്കട്ട് ജനാധിപതി സമാവ് നെത്തിവിന്നെയാണ് വെടി പലവിന് പിയവറ തിപ്പ ദിവസം. ഇത് മഞ്ഞിത്തോ മിനിയാങ്ങനെ പോട്ടാ കിയാണെങ്കിൽ ഇക്തസംസിയ ഹത്തഹത്തര ഡിസംബർ മാസ തുമ്മിനിത ഇപ്പതിച്ച മേ ഡയലഗ് നമീൻ അരുമാതുർ ലോറൻസ് റൊമേലോ ദുമിന്ദ സിൽവ എമനത്താൻ മിനിയാകെ ചന്ദ പോസ്റ്ററുകൾ ഗഹുവേ ആർ ദുമിന്ദ സിൽവ എമനത്താൻ നിക്കാമ ദുമിന്ദ സിൽവ ദിദാസ് ഹത്തറെ എക്സാ ജാതിക പക്ഷേ ദേശപാലനായിട്ട് അവില്ല ബസ്നായക പലാസഭാവിടെ ചന്ദിയിലുള്ള വിപക്ഷി എവക്കട്ട വിപക്ഷി ബസ്നായുടെ പലാത്തെ വെടിമ മണാപകർത്തി മണാപ പണസായദാസ് പാൻസി ഹട്ട നമ്മയാ കറകിന് എക്സോ ജാതിക പക്ഷേ പലാസഭാവിടെ തേടുന്നു. ഇട പാസേ ദിദാസ് ഹത്തേതി പൗദ്ഗലിക പ്രശ്നക്കില്ല അപ്പി ഹമ്മ ദാനോ പ്രശ്നേ ദുമിന്ദ സില്ലാകെ അയ്യടത്തമായി എ ബി സി മാതി ജാല ആയിത്തി ഇക്കാന്നെ ഹിരുവേക്കായിത്തി റെയ്നോദ് സില്ല റെയ്നോദ് സില്ലോട്ട് ആയിത്തി ഗുവാൻവിതുലി നാലികാവാക്ക് തഹനമട ലക്കിനവ യാം കിസി പ്രവൃത്തിയാ വികാശന കിരീം സംബന്ധി ഇതിൻ മേക്കട്ട മീ ഗുവാൻവിതുലി നാലികാവേ ബലപത്രെ അഹോസിക്കുന്ന എവക്കട്ട മഹീന്ദ്ര രാജപക്ഷ രജയ ഇതിൻ മേക്ക മൂലിക കരകിന് മിനിഹ തമങ്ങി അയ്യട്ടെ ബലപാത്രെ നെവത്ത് ലബാകണ്ട് ഗഹനോ ബൾട്ടിയ എക്സാ ജനതാ നിദാസ് സംസ്ഥാനായിട്ട് ദിദാസ് ഹത്തേതി ഇട പക്ഷെ ദിദാസ് നമേതി യലിത് പലസഭാവട്ടെ നമ എക്സാ ജനതാ നിദാസ് സംസ്ഥാനെ കൊളംബ് ഡിസ്ട്രിക്റ്റ് കൊളംബ് ഡിസ്ട്രിക്റ്റ് പലവിനിയാവില്ല വെടി മണാ പറകിന് എക് ലക്ഷ ഹട്ടപ്പന്താസ് എക്സി വിസി അട്ടാ കറകിന് മിനിഹ നെവത്തേനവ പലസഭാവട്ടെ എക്സാ ജനതാ നിദാസ് സംസ്ഥാന ഇട പക്ഷേ ദിദാസ് ദഹായതി എക്സാ ജനതാ നിദാസ് സന്ധാനയും പാർലമെന്റ് മതിവർണയായിട്ട് ഇതിരിപ്പത്തില മണാപ്പ് എക് ലക്ഷ അതിലിസായിദാസ് സുൻസി തിസ്തുന കറകിന് കൊല്ലം ഡിസ്ട്രിക്ട് പാർലമെന്റ് മന്ത്രിവരെ വിധിയായിട്ട് എക്സാ ജനതാ നിദാസ് സന്ധാനയും പാർലമെന്റ് ഇനവ ദുമിന്ദ് സിൽവ ഇട പക്ഷേ അപ്പി ഹമോമ ദാനവ ഇവക്കട്ട ആരക്ഷക ലേഖാമിറ്റിയെ മീ ദൈനംദിന ഡയലിക മേൻ ദുമിന്ദ് സിൽവ പത്കർണ ആരക്ഷക അമാത്യാംശേ അധ്യക്ഷന മന്ത്രിവരെ വിധിയായിട്ട് ഹിതാകാന് പുലുവന്നേ മറു ഡബലന് പത്കര മിനിയാവ് അധ്യക്ഷന ആരക്ഷാ മാത്യാംശേ അധ്യക്ഷന മന്ത്രിവരെ വിധിയട്ട് കോമഹറി മിനിയാവ് ആരക്ഷാ മാത്യാംശേ വെടക്കാട്ടിയത്തുരിക കിറകിനെ ഇന്ന അത്തരെ ദിദാസ് എക്കുളഹേ പ്രാദേശസഭാ മെത്തിവർണിതി മേ പ്രാദേശസഭാ മെത്തിവർണിതി കൊളൊണ്ണ വാസനി എവക്കട്ട കൊളൊണ്ണ വാസനി ഹിട്ടിയേ പ്രബല ശ്രീലങ്ക കണ്ണുതമായ ഭാരത ലക്ഷ്മൺ പ്രേമചന്ദ്ര ഭാരത ലക്ഷ്മൺ കൊളൊണ്ണാവ് ഇതെത്തി ദുമിന്ദ് സിൽവ കൊളൊണ്ണാവ് പെത്തിന് തമായി എന്നി ദുമിന്ദ് സിൽവ ഭാരതായി ദുമിന്ദ് സിൽവ അത്ര ലൊക്കു ഗട്ടുമത്തീനോ പാർലമെന്റ് അത്ര ഗട്ടുമത്തീനോ ദിന്ന അർലിഗാ മന്ത്രിയുടെ എക്കത്തു വെച്ചില്ല മന്ത്രി കണ്ട മെസ്സി മോദി ദിന്നട ദിന്നുസന്നേ ഒവകെ പ്രശ്നം കൂടെ തിബ മേക്ക പുപ്പുറളകിയ ദദാസിക്കുളായേ മേ പ്രാദേശസഭാ മെത്തി വരുന്നു മുള്ളേറിയാവേ സിധു വെടിപ്പാറക്കിൻ ഭാരത ലക്ഷ്മണ അത്ര തിദനെ ജീവിതാക്ഷേ പത്തിനോ മെമ വെടിത്ത മനുഷ്യഘാതനെ സിധുക്രീം വെണുവേൻ ദിദാസെ കൊളഹേ നവംബർ മാസ പാലസിന് മൈസ്രാത്തുമാ നിയോക്കരണ ദുമിന്ദ് സിൽവ അത്തരം കൂടെ കാണിക്കില്ല ഏതുകൊണ്ട് ദുമിന്ദ് സിൽവ മണ മതകേട്ടിയുടെ സിംഗപ്പൂർവേ എലിസബത്ത് റോഹലെ പ്രതികാര ലഭണമാ മേ സിധു വെടിപ്പാറിൻ ഓട്ടത്ത് വെടി വെതില ഹിസത്തെ വെടി വെതില റോഹാൽ കത്തല ഇനി കോമാൻ ദയാസ് എക്കൊളഹിങ്ങാൻ ദയാസ് ദാഹത്തുറിനക്കാൻ വരി മറ പൗഗലിക റോഹലേ ഇനാത്തുറുവ ബന്ധനാഗാര റോഹലേ കാലേകത്തക്ക ദുബിന്ദ് സിൽവ അധികരണയുടെ എന്നെത്ത് റോദ പുട്ടുവേ ഒട്ട് അവിത കണ്ണബരി ആകാരൻ കേങ്ങി അധികരണയുടെ വരകിന് എന്നെത്ത് അധികരണ ബന്ധനാഗാര നിലധാരൻ മിസ്സിങ് റോദ പുട്ടുവിട്ടിയാകുന്ന തള്ളുകരണ തമായി ദുബിന്ദ് സിൽവ അറങ്ങിന്നെ അധികരണി ഇട പക്ഷേ ദയാസ് ദാഹത്തുനേന്തി മഹീന്ദ രാജപക്ഷ രജയടത്തെ മിനിഹട്ട് അപഹം വേണു അറ മാ ആവുതു ദക്കിത്തര അവിത കണ്ട ബെറുവ റോദ പുട്ടുവേ അധികരണയുടെ ആപ്പു ദുമിന്ദ സിൽവ ദിദാസ് ദാഹത്തുനെ അപഹം വെച്ച ഗമ
මෙන්න හොස්පිටල් එකෙන් ඇවිදගෙන ආවිලා වාහනයෙන් නැගලා කෙලින්ම යනවා අලිගමන්දරේට. අලිගමන්දරේට ගිහිල්ලා මේ මුලින්ම ජනාධිපතිතුමා හම්බෙලා. අර ඇවිද ගන්න බැරි හිටියි මිනිස්සේ. ඊට පස්සේ කොහොම හරි 2011 ඉඳන් 2013 වෙනකම් මේ වගේ යම්කිසි හැලැප්පීම් කීපයක් වෙලා ඊට පස්සේ 2016 ජනවාරි මාසේ මොහොත නැවතත් සිරගත වෙන සිදු වෙනවා. මේ 2015 යහපාලන ආණ්ඩුවට පස්සේ මේ අඩාල වෙච්ච අධිකරණ ක්‍රියාමාර්ග සක්‍රීය තත්ත්වයට අරගෙන හිරුනිකා ප්‍රේමචන්ද්‍ර විසින් එවකට තිබිච්ච එක්සත් ජාතික පක්ෂ නිදහස් පක්ෂ රජයේ ඒ මැදිහත් වීම මත මෙම අධිකරණ ක්‍රියාමාර්ගය ඉදිරියට අරන් ගිහිල්ලා මොහුට මරණීය දඬුවම් නියම වෙනවා. මරණීය දඬුවම් නියම වෙන්නේ මනුෂ්‍ය ඝාතන තුනක් සිදු කිරීම හේතුවෙන්. කොමාරි ඒක තමයි එයාගේ ජීවිතේ. ඊට පස්සේ එයාට ජනාධිපති සමාව හම්බෙනවා ගිය අවුරුද්දේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා තමන්ගේ හිතමිත්‍රයා තමන් ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම් විදිහට ඉන්නකොට ඉමාමාත්‍යාංශයේ අධීක්ෂණ මන්ත්‍රීවරයා විදිහට කටයුතු කරපු දුමින්ද සිල්වට ජනාධිපති සමාව දීලා නිදහස් කරනවා. දැන් ප්‍රශ්නේ උතර නෙමෙයි තියෙන්නේ. ප්‍රශ්නේ තියෙන්නේ කවුද මේ දුමින්ද සිල්වා? කොහොමද දුමින්ද සිල්වාට සල්ලි හම්බෙන්නේ? මම පෞද්ගලිකව දුමින්ද සිල්වාගේ නුගේගොඩ තියෙන කාර්යාලයට ගිහිල්ලා තියෙනවා. එතන තියෙන වෙනම වයිබ් එකක්. දුමින්ද සිල්වා වටේට ඉන්නවා විශාල පිරිසක්. ඇඟපත තියෙන මස් පුම්බගත්ත සෙට් එකක් ඉන්නවා. අපි රණවිරුපාරයක් කරා 2009 යුද්ධයේ අවසන් වුණාට පස්සේ අපේ ගමේ. ඒකට අපි යම්කිසි ආධාරයක් ගන්න ගියා දුමින්ද සිල්වාගේ කාර්යාලයට. ඒ ගියපු වෙලාවේ ජනතාව විශාල ප්‍රමාණයක් ඉන්නවා මේ කාර්යාලයේ එළියට. අපිට මතකයි දුමින්ද සිල්වාගේ මේ පෞද්ගලික ආරක්ෂක නිලධාරියෙක් එක නිලධාරියෙක් උඩ තට්ටු වුණා, අනිත් නිලධාරියා පල්ලෙහා තට්ටු වුණා. මේ දෙන්න කොරිඩෝ එකේ එක්කෙනෙක් බිම, අනිත් එක්කෙනා කොරිඩෝ එකේ ඉඳන් කතාවක් යනවා. ඕක දාපම් මට කියලා කොමාරි අර මිනිස්සු ඉස්සරහා මිනිස්සුන්ට පේන්න අර උඩ හිටපු ආරක්ෂක නිලධාරියා බොඩි පුම්මන් ඉන්න නිලධාරියා පිස්ටල් එකක් පල්ලෙහාට දානවා. ඊට පස්සේ පිස්තල් එක අරගෙන එතන ලොකු රඟපෑමක් රඟපානවා. මේ අපි රවි කරුණානායකත් එක්ක පොඩි ප්‍රශ්නයක් ඇති වුණා. මේ මිනිස්සුන්ට කියන එතන ඇවිල්ලා ඉන්න ප්‍රශ්නයක් ඇති වුණා. අපි ගාගත්ත, අපි දුන්නා උන්ට රිදෙන්න. ඒ වගේ නිකන් අර බාල බොළඳ මානසිකත්වයක් තියෙන අර ඇඟ විතරක් පිම්බිච්ච මොලේ වර්ධනය වෙලා නැති ආරක්ෂක නිලධාරී පිරිසක් වටකරගෙන තමයි හිටිය දුමින්ද සිල්වා. ඉතින් ඔතෙන්ට නානා ප්‍රකාර මිලියෝ වෙනවා. අපි දවස් දෙක තුනක් ගියා එතෙන්ට. ඒ හැම දවසකම අපි දැකලා තියෙනවා නානා ප්‍රකාර නිලියෝ එතෙන්ට අරගෙන එනවා. එයාගේ පෞද්ගලික ජීවිතයේ දේවල් ඉතින් අරගෙන එනවා. ඊට අමතරව ස්වාමින් වහන්සේ කෙනෙක් එක අවස්ථාවක නිලියෝ දෙන්නෙක් අරගෙන වාහනයක ආව අපේ ඇස්තකින් අපි දැක්කා. ඉතින් ඒ වගේ ජීවිතයක් තමයි ගත කරේ. එක අවස්ථාවකදී මහාචාර්ය සරත් විජේසූරිය කියනවා ප්‍රසිද්ධ දේශනයක. මහාචාර්ය සරත් විජේසූරිය ගියාලු කඩුවල පැත්තේ කෑම කඩේකට කෑම ගන්න නිතරම කාලයක් තිස්සේ ගියාලු මේ කඩේට. ඒ කඩේ කැෂියරගේ හිටියේ ඔය ආර් දුමින්ද සිල්වා කියන තරුණයා. ඉතින් මේ සරත් විජේසූරිය අහනවා කොහොමද ආර් දුමින්ද සිල්වාට මේ කැෂියරගේ හිටපු පොඩි කොල්ලට කොහොමද මේ තරම් සල්ලි හම්බුනේ කියලා. ඕකට උත්තරේ දුන්නා අපි කවුරුත් දන්න මේ අජිත් රෝහණ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති. දැන් නම් මම හිතන්නේ ගාල්ල දිසාව භාරව ඉන්නේ. කලින් හිටියේ මනුෂ්‍ය ඝාතන සහ රතවාහන සම්බන්ධව කොළඹ දිස්ත්‍රික්කයේ හිටියේ. ඉතින් දැන් ගාල්ලට මාරු කරලා මේ පෞගේ දවසල සිදුවෙච්ච සිදුවීම් එක්ක අජිත් රෝහණ කියන එක අවස්ථාවක 2015 ජනවාරි මාසේ 27 වෙනිදා වෙලේ සුදානම ගම්පොළ විධානකේ සමන්ත කුමාර නැනැත්තා විසින් සහ කුඩුලාලිත නොහොත් ලාලිත කෞශල්‍ය කියන කුඩු මුදලාලිලා දෙන්නගෙන් දුමින්ද සිල්වා සල්ලි ගත්තා කියලා. එතකොට මේ සල්ලි අරගෙන තියෙන්නේ දුමින්ද සිල්වා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙලා ඉන්න කාලේ. එතකොට දුමින්ද සිල්වා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙලා ඉන්න කාලේ කුඩු මුදලාලිලාගෙන් සල්ලි අරගෙන මොනාදේ සල්ලි වලින් කරේ? ඒ සල්ලි කොහෙටද ගියේ? ඒ සල්ලි කවුරු වෙනුවෙන්ද වියදම් කරේ? ඉතින් මේ ප්‍රශ්න ටික ඔක්කොම තියෙනවා. දුමින්ද සිල්වා කියන්නේ සුදු ඇඳගත්ත කළු චරිතයක්. දුමින්ද සිල්වා
තමන්ගේ වටේ ඉන්න හෙංචයියන්ට ආයුධ අරන් දීලා තියෙනවා. ඒ ආයුධ ලයිසන් ආයුධද කියලා අපි දන්නේ නැහැ. හැමෝටම වගේ වටේ ඉන්නුන්ට ආයුධ තියෙනවා. ඉන්නේ පුදුම චණ්ඩිකමක් චණ්ඩි උස්නයක් එකට ගහගෙන. අපිට මතකයි එකපාරක් වනාත මුල්ලේ අර නිවාස කඩනකට විරුද්ධව ඒ නැගී සිටපු ඒ ප්‍රදේශයේ පුද්ගලයෙක්ව පැහැරගෙන ගිහිල්ලා ඊට විරුද්ධව ජනතාව වනාත මුල්ල එතන පාර ඉස්සරහ කරපු උද්ඝෝෂණයට දුමින්සිල්ලා මිනිස්සු ගහලා එලෙව්වා. දුමින්සිල්ලාට බෝතල් වලින් වතුර බෝතල් වලින් අතර අවුවෙන අවුවෙනකින් ගහලා දුමින්සිල්ලා එලෙව්වා. ඒ තමයි රාජපක්ෂගේ කඩාවැටීමේ මූල ආරම්භය. එතකොටත් ආරක්ෂක ලේකම් දැන් ඉන්න චූමාක් දන්නවනේ කමල් ගුණරත්න කිව්වේ චූමාක් කියලා. අන්නේ ඉතින් මේ විදිහට තමයි දුමින්සිල්ලාගේ ගමන ඇවිල්ලා කොමාරි දුමින්සිල්ලාව මරණ දුමින්සිල්ලාට මරණේ දන්නේ නීමෙනවා. පස්සේ කාලෙක 2015 පස්සේ යාපාලන රජය යටතේ වර්තමාන ජනාධිපතිවරයා ගිය අවුරුද්දේ ජනාධිපති සමාව දීලා නැවතත් නිදහස් කරන මේ පුද්ගලයා. අපි දැක්කා පහුගිය දවස්වල මැයි මාසේ 9 වෙනිදා අපේ රටේ රජය විසින් ඇති කරපු ඒ ව්‍යසනේ ඒ විනාශයේ දවසේට පහුවෙනිදා දුමින්සිල්ලා අපි දැක්කා එයාපෝට් එකෙන් රටෙන් පිටවලා යනවා. අපි දන්නේ නැහැ දැන් ආපහු රටට ඇවිල්ලාද නැද්ද කියලා. කොමාරි මිනිහා පැනලා ගිහලා ඉන්නේ. හැබැයි දැන් අද ඒ කියන්නේ 2022 මැයි මාසයේ 31 වෙනිදා අද අධිකරණයෙන් තීරණය කළා තියෙනවා ජනාධිපතිවරයා විසින් දීපු ජනාධිපති සමාව අතීතවල නැවතත් දුමින්සිල්ලාව අතරංගුර ගන්න කියලා නියෝගයක් නිකුත් කරලා තියෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. කල්පනා කරන්න ඕනේ දුමින්සිල්ලා ගැනවත් කුඩුමුදලාල්ලා ගැනවත් අජිත් රෝවණ ගැනවත් සරත් විජේසූරිය ගැනවත් නෙමෙයි අපේ රටේ දේශපාලනය ගැන. අපේ රටේ දේශපාලනය කියන්නේ තනිකර කුඩුමුදලාලිලා එහෙමත් නැත්නම් ආයුධ බිස්නස් කරනවා, එහෙමත් නැත්නම් මොකක් හරි පජාත ජල්තර බිස්නස් කරනවා එකතු වෙලා ගොඩනගාගත්ත සිස්ටම් එක. ඉතින් මේ අවුරුදු 74ක් තිස්සේ මේ රට පාලනය කරපු හැමදාම කරේ අහිංසක මිනිස්සයව පාගගෙන මේ කළු සල්ලි යොදවලා ඡන්ද ජයග්‍රහණය කරලා කකුසි පෝච්චියටයි තහඩුවටයි ඡන්ද දෙන මිනිස්සු ඡන්ද දායකයන් ප්‍රමාණයක් බී කරපු එක. ඒක නිසා තමයි අපේ රටට අද මේ තත්ත්වය උදාලා තියෙන්නේ. ඉතින් මට කියන්න ඕනේ මේ ටික දුමින්සිල්ලාව තෝරගත්තේ අද දවස විශේෂ නිසා. එහෙනම් මතකද හැමෝම ඉන්න ඕනේ අරගලේ. අරගලේ ජයව. අපි ගියේ